අනේ කැත්තෝ මට ෆාර් ක්‍රයි ඕනේ බං, මට ඊට වැඩිය IGI ගන්න කොහොම හරි හදලා දීපන්. සේරම මගුල් පැත්තකට දාලා ඒක හදමුකෝ එහෙනම්. එහෙම් දීපන් නැත්තම් උඹට හෙන ගහයි. අනේ පුදුම වැස්සක් වහින්නේ මේ දවස්වල අම්මට මුන්ටම වැදුණනේ. නිකන් ගිනි ගත්තා. ලකුණක් ගහන්න කලින් ඔළුවට අපි IGI download කරන දේ බලමු. IGI අපොන්කා ගේම්ස් කියලා සර්ච් කරලා මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ නම කැතයි තමයි, ඒක මාත් දන්නවා. ඒත් මේකෙන් ගන්න. හරිද? මේ මාත් ගන්න මේකෙන්. වෙන එකකින් තියෙනවා නම් ඒත් ගන්න. මේක MB 250යි. හරිද? මේ PC game එකක්. මේක හදාගන්න ඉතින් බලාගෙන යම එක Lost control and dropped my chocolate cone walking home all alone from the stop and go. Fuck. හරිද? ඩවුන්ලෝඩ් වෙනකම් මේ ගේම් එක මොබයිල් ගහන්න කරන්න ඕනේ මොකද්ද කියලානේ දැනගන්න ඕනේ. මෙන්න තියෙනවා WinLater කියන ඇප් එක. Samsung ඉන්න ඇප් එකේ මෙන්න මේ ප්ලස් මාක් එක ඔබලා ඊළඟට එන වින්ඩෝ එකේ මෙන්න මෙතන රෙසොලූෂන් තෝරන්න 600 ගණක් එන ඔන්න ඕක. ඊට පස්සේ ග්‍රැෆික් ඩ්‍රයිවර් එකට ඔතනදී VIRGL කියලා තියෙන්නේ. මොකද්ද? වර්ජි නෑ, එහෙම එකක් නෙවෙයි සෝරි වැරදිලා කියුනේ. VIRGL කියලා තියෙන්නේ. අන්න ඒක මේ කරන්න. කිව්වේ නෑනේ. ඊට පස්සේ ඔය DX wrapper කියන එකටත් Wine D3D කියලා තියෙන්නේ. මං දන්නේ නෑ ඒක දාන්න. මෙතනින් එහාට තියෙන සෙටින් ගැන මං දන්නෙත් නෑ. පොඩ්ඩක් දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අර උඩ එකෙත් සෙටින් වල තව ටිකක් අපිට වැඩි කරගන්න පුළුවන්. ඒකට අදාළව RAM එකේම කොච්චර යූසේජ් එකක් ගන්න ඕනද කියලා. අන්න ඒ ටික දාගෙන ඔයා මෙතන හරිය දාලා අපි ගේම් එක ලොන්ච් කරන කන්ටේනර් එක හදාගන්න. PC එකේ මොබයිල් ගහන එමියුලේටර් එකක් නෙමෙයි. එතකොට මේකේ කන්ටේනර්ස් වලට දාන සෙටින් This is Elon Musk. පරණ DirectX 7 වගේ යන එකක් නේ. එතකොට ඒකට ගැලපෙන මෙතන සෙටින් දැම්මා. එතකොට ලොකු ගේම් එක නම් ඒකට ගැලපෙන ඔතන සෙටින් හදන්න ඕනේ. අපි මේ මගුල ඩවුන්ලෝඩ් වෙනකන් ChatGPT එක පැත්තේ ගිහිල්ලා රික්වයර්මන්ට් ගැන අහමු. මචං අහපන්කො. IGI Winlator එකේ ගහන්න ඕනි මට. RAM එකයි CPU GPU කොහොම වෙන්න ඕනිද මගේ ෆෝන් එකේ? මගුල් ලෝඩ් වෙන්නේ නෑ නේ බං. උඹ මැරිලාද? මැරිලාද? අම්මට සිරිනවා. මචං නෑ නෑ මැරිලා නෑ. අදහස හරි ළඟයි ළඟයි. IGI Winlator වලින් ගහන්න ඔයාගේ ෆෝන් එක ටිකක් පවර්ෆුල් ස්පෙක් තියෙන්න ඕනේ. බලන්න මෙහෙම මිනිමම් රික්වයර්මන්ට් CPU එක කියලා තියෙනවා මේන් තියෙන ප්‍රොසෙසර් වර්ග ටික. RAM එක 4GB minimum. ඒ 6GB එක තමයි රෙකමන්ඩ් කරන්නේ වැඩියෙන් තියෙන එක. GPU එකත් මේ විදිහට වෙන්න ඕනේ. ස්ටෝරේජ් එක 4GB වලින් උඩ තියෙන්න ඕනේ. OS Android version එක 10ට උඩින් තියෙන්න ඕනේ. හරි. හොඳ පර්ෆෝමන්ස් එකකට මං දැම්මේ 640 අන්න ඒ රෙසොලූෂන් වල තියෙන්න ඕනේ. 4GB RAM එකේ ගහන්න පුළුවන් ද අහන්න මෙහෙම ගහමු. ආ බං. එතකොට මගේ ලඩිය ලැග් වෙනවද? Oppo A15s එකක් තියෙන්නේ. ඔව් මචං. Oppo A15 වෙන් IGI Winlator ගහන්න ටිකක් ලැග් වෙන්න පුළුවන් බල්ලා. බල්ලා කිව්වා යකෝ මූ. දැන් තමයි ඉලෝන් මස්ක් අතරයි මං අතරයි ඇවිලෙන්නේ ගින්න.